ഈസ് ഇംഗ്ലീഷ് ഇത് മലിത് യൂട്യൂബ് ചാനലുകാർക്ക് സംബന്ധനായിട്ട് ഇതാമത്ത് വേദഗത് പണി വിടിയ ഏതമായി അഭി കാലയ പുറാവട്ടം ഈസ് ഇംഗ്ലീഷ് മലിത് യൂട്യൂബ് ചാനലേക്ക് ആക്റ്റീവ് കള്ളത്തി വിടുന്ന ഒന്ന ഗുഡ് ന്യൂസ് ഏകതമായി നെവദത് അപ്പി ഓലത്തേക്ക് സംബന്ധനം എസ്പെഷ്യലി അപ്പി ഓ ലെവൽ സ്റ്റുഡൻസിലത്തേക്ക് ഏ ടു ഇസെഡ് ഇതിരി കാലേതി കഥാക്കരമു മൊണവദമേ എക്സാമിനേഷൻസ് എന്നെ കോമത് പാസ് പേപ്പേഴ്സ് കറണ്ടോമേ എക്കിമേക്കിൻ നോക്കി സിയലുമ ദേവ ഇതി മേ സന്ത അപ്പേ അക്കാഡമിക്കിൻ അളുതെന്മ ലങ്കാവിന് ഹൊന്തമ ഗുരുവോട് കീപ്പതിനേക്ക് സംബന്ധം കറകണ തീന ഇതി അത ദിവസം മേ വീഡിയോസ് ദിഗരണ ഒരാട്ട് ഓ ലെവൽ എക്സാമിനേഷനേക്കും ഏ സാമർത്ഥ്യക്ക് ലഭാഗ്യനും സന്ത മൊണവാദ് കളിയുത്തേ കിനിക്ക് എന്നാൽ അനിവാര്യം മേ വീഡിയോക്ക് അവസാനം വേണക്കാൻ വളർന്നത് റൈറ്റ് ഓക്കെ ചിൽഡ്രൻ ഹവ് ആർ യു ഐ തിങ്ക് യു ഓൾ ആർ ബിസി വിത്ത് യുവർ ഓ ലെവൽ എക്സാമിനേഷൻ ബിക്കോസ് ദ എക്സാം ഈസ് ഇൻ ഹാൻഡ് റൈറ്റ് ഇൻ ഹാൻഡ് നമുക്കത് ഇൻ ഹാൻഡ് ചെയ്യാൻ ഓ ലെവൽ ദാങ് അത്തെല്ലാം ഘട്ടമേ അവയില്ല ഐ തിങ്ക് അവ ബലമു കൊഹമ്പത് ദാൻ മേ ദിവസത്തേക്ക് മേ പേപ്പർ റെക്കോർഡ് ആപ്പി റെഡി വേണ്ടി കേള റൈറ്റ് ദിവസം കീപ്പ് ആയി തീയ മേ ദിവസത്തേക്ക് ഒക്കെയുള്ള മൂന്നാമത് ബലണ്ടുണ്ടെത്തി കേള മഞ്ചുട്ടി ഹാൻഡിൻ വിമക്കറണ്ണതമായി അത് സൂദാന വേണ്ടേ അറി ഇതി അപ്പി ബലമു ദാൻ ഒക്കെ പേപ്പർ റേക്ക് മൂന്നവാഗേ കൊമ തത്വത്തിൽ തീയന്നേ എത്തക്കൊട്ട് മൂന്നവാഗേ പ്രശ്നത്തെ ദാങ് ഒക്കെ മേ ദിവസത്തേക്ക് ബലണ്ടുണ്ടെത്തി കേള മുളിമ അപ്പി ചുട്ടക്ക് ബലമു പേപ്പറേക്ക് സ്ട്രക്ചറേക്ക് പേപ്പറേക്ക് ഗത്തഹമ ഒക്കെ പേപ്പറേക്ക് കൊട്ടാസ് ദേക്കാ തീനോ പേപ്പർ വൺ ആൻഡ് പേപ്പർ ടു കേള ഇതിന് പേപ്പർ വൺ ഗത്തഹമ ഏകേ പ്രശ്ന അട്ടാക് തീയണോ പേക കാലയാക് തീയണോ ഇതി പേപ്പർ ടൂ ഒക്കെ ഗത്തഹമ ഏക പേക കാലയാ പ്രശ്ന അട്ടാക് തീയണോ ദേക്കേമ പ്രശ്ന അട്ടാട്ട് പ്രശ്ന ദാസേക്കിട്ട് ഒക്കെ ഉത്തരളി അണ്ട തീയണം എത്തോട്ട് പലനി പേപ്പറേക്കും ഒക്കെ ലക്കുണു ഹത്തനിഹാക് സ്കോക്കറണ്ട് പുളുവാ ദേവിനി പേപ്പറേക്കും ലക്കുണു ഹെട്ടാക് സ്കോക്കറണ്ട് പുളുവാ ഇതി വൈദ്യമായി ഒക്കെ പേപ്പറേക്കേ ഒക്കെ മാർക്സ് ഗണ വിധിയ ഇതി ദമ്മേ പേപ്പറേക്ക് ഗത്തഹമ മേ പേപ്പറേക്ക് ശേസ്ത്ര ഹത്തറക്കെട്ടത്തി ഒക്കെ ദനമ പരീക്ഷാ കിരീമക്തമായി വേണ് എത്തോട്ട് മൂന്നാമത് ബലമു ശേസ്ത്ര ഹത്തറ് കക്തമായി ഒക്കെ വൊക്കാബ്യുലറിയൊക്കെ ഏക്കൊള്ളു പരീക്ഷ നേരിട്ട് ലക്കരണം വൊക്കാബ്യുലറിക്ക് തന്നെ ഒക്കെ തീയണ വചന മാലാവ് ഒക്കെ ഗത്തഹം ഒക്കെ ഒളിവ് തീയണോ ഡിക്ഷണറിയാ ഈ ഡിക്ഷണറി വചന പ്രമാണയാക്കത്തി അന്ന് ഈ വചനത്തേക്ക് പൊടി ഗെയിം മേക്കപ്പ് പ്ലേ കറണ്ടതമായി തീയന്നെ വൊക്കാബ്യുലറി പ്രശ്നങ്ങൾ ഇട് പാസ് ഒക്കെ ഗ്രാമർ ചെക്കറില് വന്നു ഗ്രാമർ എത്തോട്ട് ഏക്കാണ് വ്യാകരണം ഹാ എത്തോട്ട് വ്യാകരണ സംബന്ധം പ്രശ്നം തീയണം ഇട് പാസ് ഒക്കെ ചെക്കറിന് ഒക്കെ റീഡിംഗ് നോളേജ് റീഡിംഗ് സ്കിൽ റൈറ്റ് എത്തോട്ട് ചെയ്തയാക്ക് തീയില്ല ഏക്കെ പ്രശ്ന ഹാന വകയെ പ്രശ്നം എടുക്കാൻ തീയ ഇട് പാസ് നമ്പർ ഫോർ ഹത്ര വിനിയിട്ട് ഒക്കെ ചെക്കറിന് ഒക്കെ റൈറ്റിംഗ് സ്കിൽ ഇതി ഒന്നോ ശേസ്ത്ര ഹത്തരയുതമായി കൊള്ളണ്ട് മേ പേപ്പർ ഇക്കട്ടെ മൂന്ന് തിന്ന തീയ റൈറ്റ് അപ്പി ദാ ബലമു എത്തോട്ട് മേ ശേസ്ത്ര ഹത്തര പ്രശ്ന കൊഹമ്മത് പേപ്പറേക്ക് അഡ്വേണ് കേൾ എത്തോട്ട് പല പ്രശ്നം മങ്ങിച്ചാൽ കളിയും കീവ വൊക്കാബ്യുലറി റൈറ്റ് വൊക്കാബ്യുലറിക്ക് തന്നെ കൊള്ളതാണ് വചനമാലാവ് ഹറി എത്തോട്ട് ഈ വചനമാലാവ് ഇത്ര വൊക്കാബ്യുലറി സഹ ഗ്രാമർ ഗ്രാമർ പാട്ടിക മേ ദിഗമ മിക്സ് വല്ലാത്തമായി ഒക്കെണ്ട് ബഹുമ ഇല്ലാവട്ട് പേപ്പറേക്ക് പ്രശ്നം തന്നെ എത്തോട്ട് അപ്പം ഈ ഫസ്റ്റ് പേപ്പറേക്ക് കത്തു ഫസ്റ്റ് പേപ്പറേക്ക് ക്വസ്റ്റ്യൻ നമ്പർ വൺ ടു ത്രീ ഫോർ പലവിനി പ്രശ്ന ഹാത്തറ് സഹ സെക്കൻഡ് പേപ്പറേക്ക് വൺ ക്വസ്റ്റ്യൻ നമ്പർ നയൻ ടെൻ ലെവൻ ആൻഡ് ട്വൽവ് നമേ ദഹായക്കുള്ള പലവിനി പേപ്പറേക്ക് എക്ക ദിക്ക തുണ ഹാത്തറ് ദേവനി പേപ്പറേക്ക് നമേ ദഹായക്കുള്ള ദൊല ഒന്നോ പ്രശ്ന വലി ഒക്കെ വൊക്കാബ്യുലറിക്ക് സഹ ഗ്രാമർ പാട്ടൊക്കെ മിക്സ് കരല പ്രശ്നം എടുക്കാൻ കിണോ ഇത് ഏകതി അപ്പി കത്ത് പലവിനി പേപ്പറിലേക്ക് ഫസ്റ്റ് ആൻഡ് സെക്കൻഡ് ക്വസ്റ്റ്യൻ പലവിനി പ്രശ്നം സഹ ദേവിനി പ്രശ്നം ബഹും ലേസി പ്രശ്നം കക്കിന്നെ ബഹുവിലാവത്തേക്ക് ഇന്നെ ഇപ്പോൾ അണ്ടർലൈൻ കറണ്ട് എമനത്താ റൈറ്റ് ദ കറക്റ്റ് നമ്പർ റൈറ്റ് ദ കറക്റ്റ് ലെറ്റർ അനേവാഗി പ്രശ്നം എടുക്കാൻ കിന്നെ എത്തക്കൊട്ട് തുങ്ങിനി പ്രശ്നം കത്തോ തുങ്ങിനി പ്രശ്നം തീയന്നെ ഒക്കെ ബഹുമയാക്കുന്ന പിക്ചർ ഡിസ്ക്രിപ്ഷൻ കേന ക്വസ്റ്റ്യൻക്ക് പിന്തുറയാക്കിയില്ല വിസ്തരക്കാരുണ്ട് ബഹുമ ലേസി ലക്കുണ്ട് കണ്ടപ്പോൾ പ്രശ്നം ഇട് പാസ്സേ ദേവനി പേപ്പറേക്കട്ടെ ഗിയോ ദേവനി പേപ്പറേക്ക് നമയ ദഹായ എക്കൊള്ള ദുള കേന പ്രശ്ന ഹത്തറ് ഗ്രാമർ സഹ ഒക്കെ വൊക്കാബ്യുലറിയൊക്കെ ചെക്കർ പ്രശ്നം തീയന്നെ ഇതി ഏകതി ഒക്കെ മിന്നെ മേ ദിവസത്തേക്ക് ഗ്രാമർ പാട്ടിക്ക് മമ്മി കിയണ പാടാണ്ടിക്ക് ചുട്ട റിവൈസ് കറക്കാണ് മുപ്പത് ഒക്കെ ദാങ് പാടാൻ ഇങ്ങനെ തീയൻ എതോട്ട് മിന്നമേ ശേസ്ത്രിക്ക് ഒക്കെ പൊട്ടാക് സ്റ്റഡി കറണ്ണ മേ ദിവസത്തേക്ക് ഏകക്തമായി
ඔකුල්ලන්ගේ මං කිවේ 9 10 11 12 උන ප්‍රශ්න ටිකේ මං 11 වෙනි ප්‍රශ්නේ පොඩ්ඩක් පැත්තකින් තියනවා 9 10 12 වෙනි ප්‍රශ්නේ ඔන්න ඔය ප්‍රශ්න ටිකේදී මෙන්න මේ දේවල් ඔකොල්ල පොඩ්ඩක් මේ දවස් ටිකේ ස්ටඩි කරන්න එකක් තමයි ඔකොල්ල ඉගෙනගෙන තියනවා ග්‍රැමර් යටතේ නවුන්ස් නාම පද ගැන ඊට පස්සේ adjectives ගැන ඉගෙනගෙන තියනවා නාම විශේෂණ පද ඊට පස්සේ adverbs ක්‍රියා විශේෂණ ගැන ඉගෙනගෙන තියනවා conjunctions සම්බන්ධක පද ගැන ඉගෙනගෙන තියනවා prepositions නිපාත පද ගැන pronouns ගැන ඉගෙනගෙන තියනවා ඔන්න ඔය වගේ පාඩම් වලින් තමයි ඔය ප්‍රශ්න හැදෙන්නේ එතකොට ඊට අමතරව tenses දැනුම tenses knowledge එක ඊට පස්සේ කොල ඉගෙනගෙන ඇති active voice and passive voice ඊට පස්සේ direct and indirect එකට තව වචනයක් කියනවා reported speech කියලා ඊට පස්සේ if condition කියලා තව කොටසක් තියෙනවා ඔන්න ඔය ශේෂ්ත්‍ර ටික ඔන්න ඔය පාඩම් ටික චුට්ටක් මේ දවස් ටිකේ revise කරගන්න ඔන්න ඔය ඔය පාඩම් වලින් තමයි ඔයාලගේ first paper එකේ පළවෙනි paper එකේ 1 2 3 4 ප්‍රශ්න 4යි දෙවනි paper එකේ 9 10 11 12 කියන ප්‍රශ්න 4යි ප්‍රශ්න 8ක් හැදින්නේ හරි එතකොට නම් කියවන ඉස්සලා 11 වෙනි ප්‍රශ්නේ පොඩ්ඩක් පැත්තකින් තියන්න කියලා. ඒකට හේතුව තමයි 11 වෙනි ප්‍රශ්නේ ටිකක් complex question එකක් ටිකක් සංකීර්ණයි. ඒකෙදී ඔයගොල්ලන්ට හිස්තැන් 14ක් තියෙනවා. සහ උත්තර 15ක් තියෙනවා. ඉතින් පොඩ්ඩක් ඒකට complex කීවට ඒක පොඩ්ඩක් වෙලා යන ප්‍රශ්නයක්. ඒක නිසා ඔයගොල්ලෝ paper එකට උත්තර ලියනකොට සාමාන්‍යයෙන් අර දේසි ප්‍රශ්නනේ අපි මුලදි කරන්නේ දේසි ප්‍රශ්න ටික මුලින් කරලා අමාරු ප්‍රශ්න පස්සේ කරන්න තියාගන්න ඕනේ අන්න ඒ වගේ එහෙම පස්සේ තියාගන්න පුළුවන් තියාගන්න අවශ්‍ය ප්‍රශ්නයක් තමයි 11 වෙනි ප්‍රශ්නේ ඒක නිසා ඔයගොල්ලෝ ඒකට උත්තර දෙනකොට ඒ වගේ ක්‍රමයක් අනුගමනය කරන්න හරි ඒ අපි කතා කරේ vocabulary and grammar ගැන ඊට පස්සේ අපි යමු ඔයගොල්ලන්ගේ paper එකේ මම කිව්වා reading part එකක් තියෙනවා කියලා හරි එතකොට reading part එක ගත්තාම first paper එකේ තියෙනවා questions දෙකක් දෙවෙනි paper එකෙත් ප්‍රශ්න දෙකක් තියෙනවා පළවෙනි paper එකේ ඔයගොල්ලන්ගේ තියෙන්නේ question number 5 and 7 5යි 7යි හත්වෙනි ප්‍රශ්නේ සහ පස්වෙනි ප්‍රශ්නේ තියෙනවා second paper එක ගත්තාම second paper එකේ question number 13 and 15 13යි 15යි ප්‍රශ්න දෙක reading යටතට අයිති වෙනවා එතකොට ඒකෙත් පළවෙනි paper එකේ හත්වෙනි ප්‍රශ්නේ ගත්තොත් පොඩි short passage එකක් කියන්නේ ඒ වගේම සෙකන්ඩ් පේපර් එක ගත්තොත් සෙකන්ඩ් පේපර් එකේ 15 වෙනි ප්‍රශ්නේ ෂෝට් පැරග්‍රාෆ් එකක් කියන්නේ sorry long paragraph එකක් තියෙනවා right එතකොට පළවෙනි එකේ සහ දෙවෙනි එකේ ඔන්න ඔය වගේ reading questions එනවා එතකොට බොහොමයක් වෙලාවට ඔයගොල්ලෝ reading questions කරනකොට මම ඔයගලන්ට යෝජනා කරන්නේ මුලින්ම ඔයගොල්ලෝ questions ටික කියවන්න ප්‍රශ්න කියවන්න ප්‍රශ්න කියවලා ඒ ඇසුරෙන් ප්‍රශ්නේ අවබෝධ කරගෙන උත්තර හොයන්න ඡේද කියවන්න දෙවෙනුවට ඡේද කියවන්න ඔකොල්ලෝ හුරු වෙනවා නම් වඩා හොඳයි මොකද ඒකේ දැන් ඔකොල්ලෝ ට්‍රේඩින් ටයිප් ක්වෙස්චන්ස් ලියනකොට ඒකට උත්තර දෙනකොට යම් යම් ට්‍රික්ස් තියෙනවා භාවිතා කරන්න අනේ ටිප්ස් මම හිතන්නේ ඔකොල්ලෝ ඩිස්කෝලේදී පොයින් ක්ලාසස් වලදීම කියලා ඇති බොහෝ දුරට ඒවා නැවත මතක් කරගන්න උදාහරණයක් හැටියට අපි ඔකොල්ලෝ දන්නවා WH questions question words තියෙනවා නේ what where who when why අන්න ඒ වගේ ප්‍රශ්න වලින් තමයි ගොඩක් ඔය reading questions තියෙන්නේ එතකොට අපි දන්නවා who කියලා ප්‍රශ්නයක් පටන් ගත්තොත් උත්තරේ හැටියට පුද්ගලයෙක් කියන්නේ නේ where කියලා ප්‍රශ්නයක් පටන් ගත්තොත් උත්තරේ හැටියට අපි ස්ථානයක් දාන්න. ඉතින් අන්න ඒ වගේ ඒවත් පොඩ්ඩක් ඔළුවට දාගන්න මේ දවස් ටිකේ WH questions පොඩ්ඩක් වැඩිපුර බලගන්න. ඊට පස්සේ දැන් මේ reading part එකේදී ඔය passage එකේ තියෙනවා වචන දෙකක් සමහරලාට අහන්න පුළුවන් antonyms and synonyms කියලා වචන දෙකක්. ගොඩක් දරුවෝ මෙන්න මේ වචන දෙක පටලා ගන්නවා. ඒක මම මේක මේ highlight කරලා කියන්නේ. antonyms and synonyms. synonyms කියලා කියන්නේ සමාන වචන. synonyms සමාන ස දෙකේම සයන්න කියවෙනවා. අන්න එතනින් ඔයගොල්ලෝ වෙන් කරගන්න synonym කියලා ඇහුවොත් සමාන වචන ලියන්නේ. අනිත් එක තමයි antonym විරුද්ධ වචන. හරි? එහෙමත් ප්‍රශ්න අහනවා. ඊට අමතරව passage වල සමහර වචන තියෙනවා bold කරලා තද අකුරෙන් ලියලා එහෙම නැත්නම් ඒක අන්ඩර්ලයින් කරලා තියෙනවා අන්න ඒ වගේ වචන ගැනත් ඔයගොල්ලෝ ඡේදයේ කියවනකොට වැඩි අවධානයක් යොමු කරන්න ඒ වගේ තේරුම අහනවා හරි ඊට අමතරව බැරි වෙලාවත් පොයම් එකක් එහෙම આવොත් පොයම් එකක් આવොත් ඔයගොල්ලන්ගෙන් අහන්න පුළුවන් රයිමින්ග් වර්ඩ්ස් ලියන්න කියලා රයිමින්ග් වර්ඩ්ස් මතක් කරගන්න අර එක සමාන ශබ්ද තියෙන වචන කවිවල තියෙනවා
right? ඒ වගේම චුට්ටක් මතක් කරගන්න. හරි? ඒ තමයි reading part එක ගැන අපි කතා කරන්නේ. ඊට පස්සේ අපි යමු writing part එකට. Writing part එකට writing part එක ගත්තොත් ඒකත් first paper එකේ පළවෙනි paper එකේ ප්‍රශ්න 2යි දෙවෙනි paper එකෙත් ප්‍රශ්න 2යි. ප්‍රශ්න 4යි තියෙන්නේ. පළවෙනි paper එකේ ගත්තොත් පළවෙනි paper එකේ question number 6 හයවෙනි ප්‍රශ්නය සහ අටවෙනි ප්‍රශ්නය මේ writing ගණයට අයිති වෙනවා. දෙවෙනි ප්‍රශ්නෙට ගියොත් දෙවෙනි paper එකට ගියොත් දෙවෙනි paper එකේ question number 14 and 16 14 සහ 16 ප්‍රශ්න දෙක writing skill එක බලන ප්‍රශ්න දෙකක්. එතකොට first paper එකේ හයවෙනි ප්‍රශ්නේ හය ප්‍රශ්නේ තියෙන්නේ කොලට note එකක් ලියන්න, එහෙම නැත්නම් notice එකක් ලියන්න, එහෙම නැත්නම් invitation එකක් ලියන්න, එහෙම නැත්නම් email එකක් ලියන්න. ඔන්න ඔයගේ ප්‍රශ්න තමයි එන්නේ. දැන් ඒව මතක් කරගන්න ඕනේ. මම ඒව කියනකොට ඔයගොල්ලන්ට ඉස්කෝලේදී කරපු notes එහෙම මතක් වෙන්න ඕනේ. ඉස්කෝලේදී කරපු notice එහෙම මතක් කරගන්න දැන්, right? ඒවා තමයි මේ දවස් ටිකේ පොඩ්ඩක් ඔයගොල්ලෝ study කරන්න ඕනේ. එතකොට අපි notes ගත්තාම notes වල තිබ්බා විවිධාකාරයේ notes හම්බ වුණා. චුට්ටක් මතක් කරගම්. අපිට හම්බ වුණා කඩරේ invite කරලා එක්කෝ birthday එකට එන්න, එහෙම නැත්නම් අපි ඉස්කෝලේ තියෙනවා sports meet එක බලන් දෙන්න. අන්න ඒ වගේ මොකක් හරි එකට invite කරලා ලියපු notes අපිට හම්බ වුණා. ඊට පස්සේ අපිට හම්බ වුණා ඒ invitation එකට එන්න විදිහක් එනවා කියලා නේ. හරි මචං මම වගේ උපන්දිනයට එන්නම් කියලා අපි notes ලිව්වා. ඊට පස්සේ අපි notes ලිව්වා sorry මචං මට එන්න විදිහක් නැහැ. right මේ වගේ invitation එකක් refuse කරපු notes අපිට හම්බුණා. ඊට අමතරව අපිට හම්බුණා යාළුවෙක්ගේ ගෙදර ගිහිල්ලා පොතක් අමතක වෙලා ඒ පොත ගේන්න කියලා ලියපු notes හම්බුණා. ඈ ඒ වගේ notes විවිධාකාරයේ notes ටිකක් තමයි මම මතක් කරේ. ඊට පස්සේ notice වල ටික notice වල විවිධ notice තිබ්බා. උදාහරණයක් හැටියට අපිට හම්බුණා ඉස්කෝලේ පැවැත්වෙන මොකක් හරි event එකක් ගැන දැනුම් දීලා නෝටිස් ලියන්න තිබ්බා. ඊට පස්සේ මොකක් හරි දැන් නැති වෙච්චි lost notices ලියන්න තිබ්බා. මොකක් හරි දැන් හම්බෙච්ච එකක් ගැන සඳහන් කරලා නෝටිස් ලියන්න තිබ්බා. ඔන්න ඔයගේ ආකාරයේ නෝටිස් අපිට හම්බුනවා. ඉතින් ඒවට අදාළ ෆෝමැට්ස් තිබ්බා. ඒවා ඔන්න මතක් කරගන්න මේ දවස් ටිකේ ඒ ෆෝමැට්ස් ඔයගොල්ලෝ ස්ටඩි කරන්න. right ඒ ෆස්ට් පේපර් එකේ 6 වෙනි ප්‍රශ්නේ. ඊට පස්සේ ෆස්ට් පේපර් එකේ අපි ගත්තොත් 8 වෙනි ප්‍රශ්නේ. 8 වෙනි ප්‍රශ්නේ ඔයගොල්ලන්ට එන්නේ රයිටිං ප්‍රශ්නයක් ෂෝට් එසේ එකක් ලියන්න, කෙටි රචනයක් ලියන්න. ඒගොල්ලෝ කියනවා වචන 50ක් 60ක් විතර භාවිතා කරන්න කියලා. ඉතින් ඒ වගේ ප්‍රශ්නයක් එනවා. ඒකට ඔයගොල්ලන්ට මාතෘකා දෙකක් දෙනවා, ඔප්ෂන්ස් දෙකක් දෙනවා. කැමති මාතෘකාව තෝරාගෙන බොහොම සරල පැසේජ් සරල ෂෝට් එසේ එකක් ලියන්න තියෙනවා. ඒකෙදී ඔයගොල්ලෝ ඔයාගේ දැනුම හොඳ මට්ටමක තියෙනවා නම් ඔයාලට පුළුවන් ඇඩ්වාන්ස් විදිහට ඒක ලියන්න. ඔයාගේ සාමාන්‍ය දැනුමක් නම් තියෙන්නේ බොහොම සිම්පල් විදිහට වචන 60ක් විතර සම්පූර්ණ වෙන්නේ ඒ වචනේ ලියන්න. ඉතින් ඒ ෆස්ට් පේපර් එකේ රයිටින් ටික. අපි යමු සෙකන්ඩ් පේපර් එකේ රයිටින් වල. සෙකන්ඩ් පේපර් එකේ මම කිව්වා ක්වෙස්චන් නම්බර් 14 14 වෙනි ප්‍රශ්නේ සහ 16 වෙනි ප්‍රශ්නේ. 14 වෙනි ප්‍රශ්නේ ගත්තොත් ඒකෙත් කොටස් දෙකක් තිබුණා, A සහ B කියලා. එතකොට ඒ කොටස ගත්තොත් ඒ කොටසේ තියෙන්නේ ඔයගොල්ලන්ට ලියුමක් ලියන්න නේ. එතකොට දැන් ඔන්න මතක් කරගන්න ලියුම් ලියනකොට ලියුම් ආකාර දෙකක් හම්බුණා, ෆෝමල් ලෙටර්ස් ඇන් ඉන්ෆෝමල් ලෙටර්ස් කියලා නේ. එතකොට මේ ෆෝමල් ලෙටර්ස් ලියනකොට මේ ෆෝමල් ලෙටර් එක තියෙන ස්ට්‍රක්චර් එකක් තිබුණා නේද? ඇඩ්‍රස් එක දාන්න, සැලියුටේෂන් දාන්න, ටොපික්ස් දාන්න, ඔය වගේ ෆෝමැට් එකක් තිබුණා. අනේ ෆෝමැට් එක නැවත ස්ටඩි කරන්න. ඉන්ෆෝමල් එකක් ලෙටර් එකක් තියෙනකොට ඒකෙත් ස්ට්‍රක්චර් එකක් තිබුණා, ඒකත් ස්ටඩි කරන්න. ඊට පස්සේ අපි ගියත් B පාර්ට් එකට 14 වෙනි ප්‍රශ්නේ B පාර්ට් එකට ගියොත් ඒකේ ඔයගොල්ලන්ට graph writing තිබුණේ. ඒකේ තිබුණා ඔයගොල්ලන්ට bar chart එකක් හම්බුණා. ඊට පස්සේ pie chart එකක් ලියන්න තිබුණා. ඊට පස්සේ Venn diagrams තිබුණා. ඊට අමතරව tables writing තිබුණා. ඔන්න ඔය 4-8 දේ තමයි ඔයගොල්ලන්ගෙන් ප්‍රශ්න අහලා තිබුණේ. ඉතින් ඒකෙත් යම්කිසි රටාවක් තිබුණා ඔයගොල්ලන්ට අනුගමනය කරන්න. උදාහරණයක් හැටියට introduction එකක්, body එකක් සහ conclusion එකක් යටතේ ඔකොල්ලෝ මේ ප්‍රශ්න වලට උත්තර ලියන්න පුරුදු වෙලා ඇති. ඉතින් අන්න ඒවා නැවත මේ දවස් ටිකේ රිවයිස් කරගන්න. ඉතින් ඒ තමයි 14 වෙනි ප්‍රශ්නේ ඔයගොල්ලන්ට දීලා තිබුණේ. ඒක 14 වෙනි ප්‍රශ්නෙට ඔයගොල්ලන්ට ලකුණු 10ක් ලැබෙනවා. හරි? ලකුණු 10ක් ගන්න පුළුවන් ප්‍රශ්නයක් අනිවාර්යයෙන් මේ ප්‍රශ්නේ කරන්නත් පුළුවන් ඔයගොල්ලන්ට. ඊට පස්සේ අපි යමු 16 වෙනි ප්‍රශ්නේ අන්තිම අවසාන ප්‍රශ්නේ. ඒකෙදි ඔයගොල්ලන්ගේ ඔයගොල්ලන්ට හම්බෙනවා
ලකුණු 15 මේ ප්‍රශ්නෙට ලකුණු 15ක් හම්බ වෙනවා. ඒකෙදී ඔයගොල්ලන්ට ඔප්ෂන්ස් හතරක් තියෙනවා එතන. එකක් තමයි ආටිකල් එකක් ලියන්න තියෙනවා. ඊට පස්සේ ස්පීච් එකක් තියෙනවා. ඊට පස්සේ එසේ එකක් තියෙනවා. ඊට පස්සේ ඩයලොග් එකක් එහෙම නැත්නම් බිල්ඩ් අප් ස්ටෝරි එකක් එකකින් කතන්දරයක පොඩි කොටසක් ඒකලව ආරම්භ කරලා දෙනවා. ඊටු ටික අපි සම්පූර්ණ කරන්න ඕන. හැබැයි 2019 අවුරුද්දේ ඇවිල්ලා තිබ්බා ෆෝක් ස්ටෝරි එකක්. ෆෝක් ස්ටෝරි කියන්නේ ජනකතාවක්. ඔයගොල්ලෝ දන්න ජනකතාවක් ගැන ලියන්නත් ඇවිල්ලා තිබුණා. ඉතින් කෝකටත් හොඳයි නේ කියලා ওই ජනකතාවකුත් ඔයගොල්ලෝ පාඩම් කරලා තියාගන්න. රයිට්? එහෙම එකක් ආවොත් අනිවාර්යෙන් උඩ පැන පැන ලියන්න පුළුවන්. නේද? හරි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයගොල්ලන්ගේ පේපර් එක සැකසීලා තියෙන්නේ. හරි. එතකොට දරුවනේ මම චුට්ටක් දැන් ඔයගොල්ලන්ගේ අවධානය යොමු කරන්න. පසුගිය සතියේ Ministry of Education කියන අධ්‍යාපන අමාත්‍යාංශයේ පේපර් පහක් රිලීස් කරලා තිබුණා. ඉතින් ඒ වගේ පොඩි තියෙන රයිටින් පාර්ට් එකේ තිබුණ ටොපික්ස් ගැන පොඩි ඔයගොල්ලන්ට පොඩි දැනුම් දීමක් මම කරන්නම්. ඔයගොල්ලෝ චුට්ටක් ඒ දේවල් ගැන පොඩ්ඩක් වැඩිපුර අවධානය යොමු කරන්න. මොකද මේක අමාත්‍යාංශයෙන් නිකුත් කරපු පේපර් ටිකක්. පේපර් පහක් තිබුණා. ඒ පහේ සංක්ෂිප්තේ මම ඔයගොල්ලන්ට චුට්ටක් දැන් පැහැදිලි කරන්නම්. හරි දරුවනේ මම ඔයගොල්ලන්ට කිව්වනේ දැන් Ministry of Education එකෙන් රිලීස් කරපු පේපර් පහක් තිබුණා. ඉතින් මේ පහේ තිබුණ රයිටින් පාර්ට් එකේ පොඩි ඇනලයිසිස් එකක් මම ඔයගොල්ලන්ට දෙන්නම්. මේ දේවල් ගැන පොඩ්ඩක් වැඩිපුර අවධානය යොමු කරන්න. රයිට්? ඒකෙදි ඔයගොල්ලන්ගේ පේපර් පහක් තිබුණා. ඒකේ එක රයිටින් පාර්ට් එකේ කියන්නේ ක්වෙස්චන් නම්බර් පළවෙනි පේපර් එකේ 6 වෙනි ප්‍රශ්නේ තිබ්බේ නෝටිස් ඇන් නෝට්ස් රයිටින් නේ තිබ්බනේ. හරි. ඒකෙදි ඔන්න මේ පේපර් පහෙන් පේපර් දෙකක තිබුණා නෝට්ස් ලියන්න. මම එකක් කියන්නම්. එක පේපර් එක නෝට් එකක් තිබ්බා. අර මම ඉස්සෙල්ලා කියපුවද ඇක්සෙප්ටින් ඇන් ඉන්විටේෂන්. ඒ කියන්නේ කවුරු හරි මොකක් හරි දෙයකට ඉන්වයිට් කරලා ඒකට ඔයා එන්නම් කියලා කියපු නෝට් එකක් තිබුණා. ඊට පස්සේ තව නෝට් එකක් තිබුණා ටීචර්ට මැසේජ් එකක් යවන්න සෙමිනා එකක්. ඒ කියන්නේ ටීචර් මොකක් හරි යාළුවෙකුට කියලා සෙමිනා එකක් තියෙනවා. ඒක ගිහිල්ලා මේ වාගේ ඔයාට දැනුම් දෙන්න කියලා ටීචර් කියපු නෝට් එකක් ලියන්නත් තිබුණා. රයිට්? ඊට අමතරව නෝටිස් තුනක් තිබුණා. ඒ නෝටිස් තුනේ එක නෝටිස් එකක් තිබුණා එක්සිබිෂන් එකක්. ඉස්කෝලේ තිබුණ එක්සිබිෂන් එකක් ගැන ඔයගොල්ලන්ට මේ දැනුම් දීලා නෝටිස් එකක් ලියන්න තිබුණා. ඊට පස්සේ ඉස්කෝලේ තිබුණ කැම්ප් එකක් ගැන නෝටිස් එකක් ලියන්න තිබුණා. ඊට පස්සේ ඉස්කෝලේ ඩොනේෂන් එකක් දෙනවා. අන්න ඒක ගැන දැනුම් දීලා නෝටිස් එකක් ලියන්න තිබුණා. ඉතින් ඔන්න ඒ විදිහට 6 වෙනි ප්‍රශ්නේ නෝටිස් තුනක් සහ නෝටිස් දෙකක් ඇවිල්ලා තිබුණා ඒ පේපර් පහෙන්. රයිට්? ඊට පස්සේ අපි ගත්තොත් 8 වෙනි ප්‍රශ්නේ තියෙන්නේ ෂෝට් එසේ එකක් ලියන්න. ඉතින් ඒ පේපර් පහේ ෂෝට් එසේස් වලට මාතෘකා ටිකක් දීලා තිබුණා. ඒ මාතෘකා ටිකක් මම කියන්නම්. මේ වගේ සමහර විට එන්නත් පුළුවන්. එකක් තමයි The person I admire. The game I like very much. ඔන්න ඔය මාතෘකා දෙක තිබුණා පළවෙනි පේපර් එකේ. දෙවෙනි පේපර් එකේ තිබුණ මාතෘකා දෙක තමයි Your plans for the next vacation. Then value of friends ඔන්න ඔය මාතෘකා දෙක. තුන්වෙනි පේපර් එකේ rainy day my favorite author. හතරවෙනි පේපර් එකේ මාතෘකා දෙක my leisure activities a place I like to visit. Right? පස්වෙනි පේපර් එකේ තිබුණා day at the beach a childhood memory. ඔන්න ඔය මාතෘකා 10 තමයි මේ පේපර් පහේ ඇවිල්ලා තිබුණේ. ඉතින් ඔයගොල්ලෝ සමහරට මේ පේපර් කරලා තියෙනත් උනේ මේ මාතෘකා ගැන ඔයගොල්ලෝ කලින් ලියලා තියෙනත් පුළුවන්. ඔයගොල්ලන් ගාව මේ මාතෘකා වල ලියපු නෝට්ස් එහෙම තියෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේවා මේ දවස්වල පොඩ්ඩක් කියව ගන්න. හරි? රයිට්. හරි. ඊට පස්සේ අපි මේ පේපර් පහේ ක්වෙස්චන් නම්බර් 14 14 වෙනි ප්‍රශ්නට යනවා මම. 14 වෙනි ප්‍රශ්නේ තිබුණේ අපිට ලෙටර් එකක් ලියන්නනේ. එකෝ බාග්‍රාෆ් එකක් ගැන විස්තර කරන්න. හරි. එතකොට මේ ලෙටර් රයිටින් වල මෙන්න මෙහෙම ප්‍රශ්න ටිකක් තමයි අහලා තිබුණේ. හරි. එක පේපර් එකක් තිබුණා ෆෝමල් ලෙටර් ඔෆ් ඉන්වයිටින් ටු පොපියුලර් ස්පෝර්ට්. ඒ කියන්නේ පොපියුලර් ස්පෝර්ට්මන් කෙනෙකුට ප්‍රසිද්ධ ක්‍රීඩකයෙකුට ආරාධනා කරලා ඔයගොල්ලන්ගේ ඉස්කෝලේ තියෙන මොකක් හරි අවෝඩින් සෙරමනි එකට චීෆ් ගෙස්ට් හැටියට එන්න කියලා පොපියුලර් ස්පෝර්ට්ස්මන් කෙනෙකුට ෆෝමල් ලෙටර් එකක් ලියන්න තිබුණා. හරි. ඊට පස්සේ ආයේ ඉන්ෆෝමල් ලෙටර් එකක් ලියන්න තිබුණා to a friend about a festival you celebrate. ඔයා සමරපු උත්සවයක් ගැන ඔයාගේ යාළුවෙකුට
ඉන්ෆෝර්මල් ලෙටර් එකක් ලියන්න තිබුණා. රයිට්. ඊළඟ පේපර් එකේ තිබුණා ෆෝමල් ලෙටර් එකක්. කොල්ලන්ගේ ලයිට් බිල වැඩි වෙලා. ලයිට් බිල වැඩි වෙලා ඒ ගැන දැනුම් දීලා චීෆ් ඉන්ජිනියර් CEB එකේ චීෆ් ඉන්ජිනියර්ට ලියන ෆෝමල් ලෙටර් එකක් තිබුණා. රයිට්. ඊට පස්සේ ඊළඟ පේපර් එකේ තිබුණා ඉන්ෆෝර්මල් ලෙටර් එකක් එක මිග්‍රේටඩ් ෆ්‍රෙන්ඩ්. ඒ කියන්නේ ඔවත් එක්කට ඉඳලා විදේශගත වෙච්ච යාළුවෙකුට ඔකලංගේ ඉස්කෝලේ තිබ්බ කොන්සර්ට් එකක් ගැන දැනුම් දීලා ලියන්න තියෙන ඉන්ෆෝර්මල් ලෙටර් එකක්. ආයෙ තිබුණා ෆෝමල් ලෙටර් එකක් අන්තිම පේපර් එකේ ෆෝමල් ලෙටර් එකක් තිබුණා. ඉස්කෝලේකට ඩොනේෂන් එකක් දෙන්න ලෑස්ති. ඉතින් ඒ ගැන තොරතුරු විමසලා ඒ අදාළ ගුරුවරයාගෙන් විස්තර ඉල්ලලා ලියන ෆෝමල් ලෙටර් එකක්. මොන වගේ ලෙටර්ස් ගැන ගත්තොත් මේ මාතෘකා ටික තමයි තිබුණේ මේ පේපර් පහේ. ඊට පස්සේ අපි බී පාර්ට් එකට ගියොත්, ඒ කියන්නේ ග්‍රාෆ් රයිටින් වල එක පේපර් එක තිබුණා පයි චාට් එක පළවෙනි පේපර් එකේ. දෙවෙනි පේපර් එකේ තිබුණා බාර් ග්‍රාෆ් එකක් ලියන්න. රයිට්. තුන්වෙනි පේපර් එකේ තිබුණා ටේබල් එකක් ලියන්න. හතරවෙනි පේපර් එකේ තිබුණා නැවත බාර් ග්‍රාෆ් එකක්. පස්වෙනි පේපර් එකේ තිබුණේ බාර් ග්‍රාෆ් එකක්. ඒ කියන්නේ පේපර් පහෙන් තුනක පේපර් තුනක බාර් ග්‍රාෆ් තිබුණේ. එක පේපර් එක පයි චාට් එකක් තිබුණා. එක පේපර් එක ටේබල් එකක් තිබුණා. මේ ටේබල් එක සෑහෙන කාලෙකින් ඇවිල්ලා තිබෙත් නැහැ පහුගිය පේපර් වල. නමුත් මේ පැරේ ඒ කියලා කියන්නත් බැහැ අපිට. කොකටත් හොඳයි ඕන ප්‍රශ්නයකට ලියන්න ඔකොල්ලෝ සූදානම් වෙලා ඉන්නේ. රයිට්. හරි. ඊට පස්සේ මම එන්නම් ක්වෙස්චන් නම්බර් 16 16 වෙනි ප්‍රශ්නේ. එසේකට රචනාවට ගොඩක් අටිය රචනාවල ලියනවා. ඉතින් ඒකේ තිබුණ මාතෘකා ටිකක් මම ඔයාලන්ට කියන්නම්. එක පේපර් එක වෙන ෆස්ට් පේපර් එකේ තිබුණා good food habits ඔන්න මාතෘකාව. රයිට්. දෙවෙනි පේපර් එකේ තිබුණේ working abroad has its own advantages and disadvantages. ඒ කියන්නේ පිටරටක වැඩ කරන එකේ තියෙන වාසි සහ අවාසි ගැන රචනයක් ලියන්න තිබුණා. රයිට්. ඊළඟ පේපර් එකේ මාතෘකාව තමයි importance of time management. time management කාල කළමනාකරණයේ වැදගත්කම ගැන ඊළඟ එකේ මාතෘකාව තිබුණා. ඊළඟ එකේ තිබුණා technology provides us an interesting learning platform. right technology තාක්ෂණය provides සපයනවල an interesting learning platform බොහොම රසවත් වැදගත් වේදිකාවක් සපයනවලු technology එක අධ්‍යාපනය වෙන්න. right ඊට පස්සේ ඊළඟ පේපර් එකේ තිබුණා the impact of junk food on health on in fact balapam junk food ekeni ketiya ahara wala shanika ahara wala balapam on health ape saukhyata tiena balapam gana ahala maatrukawak thibuna ithin onnoy maatruka okollo me dan me dawas wala kohomath study karanawani onnoy maatruka tikat poddak wedi pura avadanayam karanna boho durata dan meka adhyapana amathyanshen nikut karapu ewa nisa oyage maatruka walin ඔකලන්ට රචනයක් එන්න පුළුවන්. රයිට්. ඕකේ. රයිට්. ඕකේ චිල්ඩ්‍රන්. එහෙනම් ඔන්න ඔය ටික ගැන දැන් මම මුලින් ඉඳන් කතා කරා ඔකලගේ පේපර් එකේ ස්ට්‍රක්චර් එක සහ ඔකලෝ මේ දවස් ටිකේ මොනවටද ලෑස්ති වෙන්න නැත්තේ කියලා. ඒ වගේම අර මේ මිනිස්ටර් ඔෆ් এডুকেෂන් එකේ එකෙන් රිලීස් කරපු පේපර් ටිකෙත් සංක්ෂිප්තේ මම ඔකලන්ට පොඩ්ඩක් පැහැදිලි කරා. ඉතින් මෙන්න මේ දේවල් ගැන ඔකලෝ මේ දවස් ටිකේ වැඩිපුර අවධානය යොමු කරන්න. මේක පේපර් එක ඔයාලට අමාරු වෙන්නේ නැහැ. පේපර් එක ලේසි පේපර් එකක් වේවා කියලා මම හිතනවා. ඉතින් එහෙනම් හැමෝටම good luck කියලා ප්‍රාර්ථනා කරනවා. see you bye.